උදවසක් කැමෝටම වල අදත් එකතුලා ඉන්නේ ඇන්ඩ්‍රොයිඩ් ලංකා YouTube channel එක අරගෙන තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක්. ඉතින් ඔය thumbnail එක දකින්න ඉතින් මම thumbnail එක දාලා තිබ්බ විදියට ඔයා ගාව තියෙන ඕනම් ෆොටෝ එකක් 8K quality එකෙන් කොහොමද edit කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඉතින් මේකට ඔයාට කිසිම application එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාට කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේත් නැහැ. මොකද අපි මේ දේ කරන්නේ AI website එකක් කරා. මම මේ විදියට edit කරපු ෆොටෝ එකක් ඔයාලට මුලින්ම පෙන්නන්න. හරි මේ දින් මම මේ වෙබ්සයිට් එක හරහාම edit කරපු ෆොටෝ එකක්. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ලස්සනට quality එකෙන් edit කරගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා. හරි අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඔයා තාමත් වීඩියෝ එක ලයික් එකක් දැම්මේ නැත්නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවනම් පල්ලෙහා තිනවා channel එක subscribe කරලා channel එකට support එකක් දෙන්න කියලා ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. හරි මේකට අපි use කරන්න ඔයාගේ phone එකේ internet යන්න පුළුවන් ඕනම web browser එකකින් මේ වැඩේ කරගන්න පුළුවන්. මම මේ වගේ ෆෝන් එකේ තියෙන Chrome කියන app එකට යනවා. හරි ඊට පස්සේ ඔයාලා මෙතන search කරගන්න ඕන. KREA කියලා මෙන්න මේ විදිහට KREA කියලා search කරගන්න. මම මේ website එකේ link එකත් description එකේ දාලා තියන්නම්. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ උඩින්ම මේ website එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ website එකට තමයි අපි යන්න ඕනේ. හරි මම මෙන්න මේ විදිහට මේ website එක ඇතුළට යනවා. මේ වෙබ්සයිට් එක ඇතුළට ගියට පස්සේ වට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේක වට පහළට මැදි මෙතන බලා ගන්න පුළුවන්. Upscale and Enhance කියලා එකක් තියෙනවා. මෙන්න මේක උඩ ටච් කරගන්න. හරි මේක උඩ ටච් කරාට පස්සේ අපි මේ සයිට් එකේ වැඩ කරනවා නම් අපි මේකේ account එකක් හදා ගන්න ඕන. ඒක නිසා අපි වාගේ ෆෝන් එකේ තියෙන email එකෙන් මේක log වෙන්න පුළුවන්. මෙතන continue with Google කියන එක උඩ ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ඊමේල් ඇඩ්‍රස් ගොඩක් තියෙන නම් මෙතන පෙන්නයි. ඊට පස්සේ ඔයාට කැමති ඊමේල් ඇඩ්‍රස් එකක් උඩ ටච් කරන් මේ වෙබ්සයිට් එකට සයින් අප් වෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන එක මේල් ඇඩ්‍රස් එකක් උඩ ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එයි. මේකෙත් මෙන්න මේ කන්ටිනියු කියන එක උඩ ටච් කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ආවට පස්සේ මෙතන වල උඩ බලා ගන්න පුළුවන් drag and drop or click her කියලා මෙන්න මේ වගේ කොටුවක් තියෙනවා. මෙන්න මේක උඩ ටච් කරලා ඔයාගේ ෆෝන් එකේ තියෙන ඔයාට edit කරන්න ඕන ෆොටෝ එක මෙතනින් තෝරගන්න. හරි ඔයාගේ ෆෝන් ඕන ෆොටෝ එක මෙතනින් තෝරගත්තට පස්සේ මේ ෆොටෝ එක මෙතනට upload වෙන්න ගන්නවා. ඔයාට පෙන්නනවා. මම මෙන්න මේ විදිහට බල්ලෙක්ගේ ෆොටෝ එකක් තමයි මේකට add කරගත්තේ. හරි ඊට පස්සේ මෙතන තියෙනවා upscaling factor කියලා එකක් තියෙනවා. මෙන්න මේක ඔයා මේ 16 ගුණ කිරීම කෙනෙකුට ටච් කරගන්න. හරි මේකට ටච් කරගෙන 15ට පෙන්නනවා enhance කියලා මෙන්න මේ වගේ බටන් එකක් තියෙනවා. මෙන්න මේ බටන් එක උඩ ටච් කරගන්න. හරි ඊට පස්සේ මේක start වෙන්න පටන් ගන්න ඔයාලට පහලින් පෙන්නනවා enhancing කියලා මෙන්න මේක load වෙනවා. මේක තප්පර 30ක් වගේ කාලයක් යද්දි මේක මෙන්න මේ විදිහට load වෙනවා. හරි ඊට පස්සේ ටිකක් වෙලා ගියට පස්සේ පහලින් මෙන්න මේ වගේ මේ ෆොටෝ එක load වෙලා මෙන්න මේ වගේ වෙන්නයි. ඊට පස්සේ මේක උඩ ඔයා ටච් කරගන්න. හරි මේක උඩ ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා අපි අප්ලෝඩ් කරපු ෆොටෝ එක මාරම ලස්සනට අමුතුම ලුක් එකක් ඇවිල්ලා තියෙන ෆොටෝ එකට. මේ තියෙන්නේ මම මුලින්ම අප්ලෝඩ් කරපු ඔරිජිනල් ෆොටෝ එක. මේ තියෙන්නේ එඩිට් වුණ ෆොටෝ එක. ඔයාලට පේනවා මේකේ අමුතුම ලස්සනක් ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් අපිට මේ ඉමේජ් එක තවත් එන්හෑන්ස් කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ ඉස්සරහම දැන් ඔයා මේ ෆොටෝ එක දැන් ඩවුන්ලෝඩ් කරගන්න. මම මේක මෙතෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මේ මෙතන උඩ මෙන්න මේ වගේ ඩවුන්ලෝඩ් අයිකන් එකක් තියෙනවා. මෙන්න මේක උඩ ටච් කරලා මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඔයා මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ආයෙ මෙතන පෙන්වනවා ධන ලකුණ. මෙන්න මේ ධන ලකුණ ටච් කරන්න. මේක උඩ ටච් කරලා අපේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එක මේකට අප්ලෝඩ් කරන්න ආයෙමත්. හරි මම මේ ෆොටෝ එක ආයෙමත් මේකට අප්ලෝඩ් කරනවා. හරි ආයෙමත් අපේ කලින් විදියට මෙතන 16x එක දාලා පහල තියෙනවා enhance කියලා බටන් එක. මෙන්න මේක උඩ නැවත ටච් කරන්න. හරි මම මේක උඩ ටච් කර ගන්නවා. ඊට පස්සේ එකත් මෙන්න මේ විදිහට ප්‍රොසෙස් වෙන්න පටන් ගන්නවා. වට මෙතන පෙන්නවා. හරි අපි දී ෆොටෝ එක මෙන්න මෙතන වට පෙන්නවා. එක ප්‍රොසෙස් වුණා. මම මේක උඩ ටච් කර ගන්නවා. හරි දැන් ඔයාලට පේනවා මේකේ ලුක් එක අමුතුම ලුක් එකක් ඇවිල්ලා තිනවා කලින් තිබ්බටත් වඩා. මේ තියෙන අපි අප්ලෝඩ් කරපු දෙවෙනි ටෙන්නස් කරගත්තු ෆොටෝ එක මෙන්න දැන් එන්නස් කරපු ෆොටෝ ඔයාලට පේනවා මේකේ ලුක් එක.
පට්ටම ලස්සන වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට වඩ පුළුවන් ඕන ෆොටෝ එකක් එන්හැන්ස් කරගන්න මෙන්න මේ වෙබ්සයිට් එක හරහා මෙන්න මේ ක්වොලිටි එකෙන් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක තවත් වැඩි දියුණු වලට විදිහට එඩිට් කරන්න පුළුවන් ඕන නම් මේක ආයෙත් ඩවුන්ලෝඩ් කරලා මේ ෆොටෝ එක මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරලා අර කරපු විදිහටම කරාට පස්සේ මේකේ ක්වොලිටි එක තවත් වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් මේ සයිට් එක හරහා ඕන ෆොටෝ එකක් ලස්සනට ක්වොලිටි එකට වඩා හදාගන්න. මේ අදාගත්ත ෆොටෝ උඩ මෙතන වඩ පෙන්නවා. එන්න මේ වගේ ඊතල එක වගේ ඩවුන්ලෝඩ් අයිකන් එක මේක උඩ ටච් කරලා මේ වගේ ෆෝන් එකේ ගෑතේ කරන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා ෆෝන් එකේ ඔයා එඩිට් කරද්දි වඩාත් මොකක් හරි ප්‍රශ්නයක් ගැටලුවක් ආවම පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. එන්න ඉතින් වීඩියෝ එක හොඳ නම් යාළුවෝ ටබ් බලන්න ෂෙයා කරන්න. එන්න ඉතින් ආදර වීඩියෝ එක මෙතන ඉවර කරනවා. මොහොතම සුබ දවසක්.